අද මම රුලන් වලින් හදන බොම්බේ ස්වීට් කඩේ තවත් රස කැවිල්ලක් හදනවා. මේක මෙලෙකට හදන රුලන් අලුවා. ඔයාට මේක පුංචි කෝප්පයකට අච්චුවකට දාලා අනිත් පැත්තේ හැරෙව්වොත් රුලන් පුඩිම කියලා කියන්නත් පුළුවන්. ඔයාට මතක ඇති මම මීට කලින් රුලන් කේසරිය හැදුවා. ඒ වුණාට මේක ඒ රෙසිපි එක නෙමෙයි, වෙනස්ම රෙසිපි එකක්. ඔයා මේ බිත්තර රුලන් අලුවා එකට එහෙම නැත්තම් රුලන් පුඩින් එකට කැමති නම් ලයික් එකක් දාලා මෙන්න මේ ක්‍රමයට ඔයාගේ යාළුවොත් එක්ක ෂෙයා කරන්න. ඔයාගේ වටිනා කමෙන්ට් එකත් මේ වීඩියෝ එක යටින් සඳහන් කරන්න. ලෝකයේ වැඩිම දෙනෙක් සිංහලෙන් ඉගෙනගෙන කෑම ඔයා Facebook හරහා සිය දහස් ගණනින් ෆොටෝ සෙවන අපේ අම්මා YouTube චැනලය සමග ඔබත් එක්වන්නට නම් Subscribe බටන් එක ප්‍රෙස් කරලා ඊළඟ තියෙන පුංචි බෙල් එකත් ප්‍රෙස් කරන්න. අයිබෝන්, අපේ අම්මා YouTube චැනල් එකට ඔබ ආදරෙන් පිළිගන්නවා. මම මෙතන මිලිලීටර් 450 පුංචි කිරි පැකට් එකක් අරන් තිනවා. බිත්තර 3යි ග්‍රෑම් 200ක් වගේ තිනවා නම් හොඳයි. ඔයාගේ බිත්තර පුංචි වෙන 4ක් 5ක් විතර එකතු කරගන්න. ෆුඩ් කලරින් ඕනෙම නැහැ. මම මේකට බොම්බේ ස්වීට් කඩේ වගේ ගන්න තැඹිලි පාට ෆුඩ් කලරින් අරන් තිනවා. ඊළඟට රෝස් එසන්ස් තේහෙදි භාගිකුත් උනේ. ඊළඟට දිය කරගත්තු බටර් හරි එලගි තෙල් හරි තියෙනවා නම් හොඳයි. ඔයාට බටර් එලගි තෙල් නැත්නම් මාගරින් ටිකක් දිය කරලා අරගන්න. මේ තියෙන්නේ භාග මිශරින් කප් එකක්. කටගාවට පිරෙන්නේ නැතුව මේ සෑන්දක් අඩුවෙන් රුලන් අරන් තියෙනවා. ඊළඟට මිශරින් කප් එකක් සීනිත් උනේ. ඊළඟට කරද බුංගු 4යි. මේ තියෙන රෙසිපි එක බලලා ලියාගන්න. සීනි බ්ලෙන්ඩ් කරන්න අවශ්‍යම නැහැ. බ්ලෙන්ඩ් එකක් තියෙනවා නම් බ්ලෙන්ඩ් කරගන්න. දැන් අපේ බිත්තර තුනත් ඒකට දාලා මෙෂරින් කප් එකෙම කිරි කෝප භාගයක් මැනලා ඒකත් බිත්තරයකට එකතු කරනවා. දැන් වල බ්ලෙන්ඩ් එකක් නැත්තම් විස්කි එකක් හරි ගෑරුප්පුවක් හරි අරගෙන මෙන්න මේ ගානට එනකන් හොඳට බීට් කරගන්න ඕනේ. දැන් මේක මම පැත්තකින් තියාගන්නවා. තියෙනවනම් කජු ටිකකුත් මේ වගේ චූටි වෙන්න කපා ගන්න. ඊළඟට අපි තැටියක් අරන් මේ විදිහට බටර් ටිකක් හරි මාගරින් ටිකක් හරි එකට ගා ගන්නවා. ඊළඟට මම නොන්ස්ටික් සාස් පානක් ලිපේ තියලා තේහෙනි දෙකක් එලිඟි තෙල් එකතු කරනවා. ඔයාට එලිඟි තෙල් නැත්නම් දිය කරගත්තු බටර් හරි මාගරින් හරි මේ විලාවේ එකතු කරගන්න. ඊළඟට අපි කරද මුඟු ඇලි ටික මෙන්න මේ විදිහට පොත් අයින් කරලා එලිඟි තෙල් එකට මම එකතු කරනවා. ඒකම අපේ රුලන් ටිකත් එකතු කරලා එලිඟි තෙල් වල රුලන් ටික බැද ගන්නවා. විනාඩි 3ක් විතර බැදගත්තට පස්සේ අපේ කිරි පැකට් එකේ තියෙන ඉතුරු කිරි ටික මේ රුලන් එකට එකතු කරනවා. ඉතුරු කිරි ටික කෝප්ප එකමාරට චුට්ටක් අඩුවෙන් තියෙන්නේ. දැන් මේ වගේ හැඳි ගගා උකු වෙන පදමට අර ගන්නවා. දැන් රුලන් ටික තැඹීගෙන එනකොට අපි බ්ලෙන්ඩ් කරගත්ත බිත්තරයි කිරි සීනි ටික මෙන්න මේ වගේ චුට්ට චුට්ට දාන්න පටන් ගන්නවා. ගින්දර හොඳටම අඩුවෙන් තියෙන්න ඕනේ. මෙන්න මේ ගානට. දැන් මේ වගේ විනාඩියක් විතර හැඳි ගාලා ඝනකම වෙන්න පටන් ගන්නකොට ගින්දර චූට්ටක් වැඩි කරලා ආයෙත් හොඳට හැඳි ගන්නවා. දැන් මේ වෙලාවේ මම මෙන්න මේ ගානට ඇඟිල්ලෙන් චුට්ටක් වගේ ලුණු එකතු කරනවා. දැන් මේකේ තියෙන්නේ අපේ බිත්තරේ කහමදේ කහපාට. බිත්තරේ කහමදේ හොඳට තියෙනවා නම් කලරින් දාන්න ඕනේ නැහැ. මේ විදිහටම කන්න පුළුවන්. ඒ වෙනකට මම තැඹිලි පාට කලරින් චූට්ටක් විතර මෙන්න මේ ක්‍රමයට එකතු කරනවා. දැන් මේක කලවම් කරලා කජේ මිදි මේ වෙලාවේ එකතු කරනවා. දැන් පොඩි වියලි ගැටියක් තියෙන නිසා එලිඟි තෙල් ටිකක් මම එකතු කරනවා. ඔයා ළඟ බටර් හරි මාගරින් හරි තියෙනවා නම් දිය කරගත්තේ වෙයි චුට්ටක් දාන්න. මේ වෙලාවේ මම තේහෙනි භාගය රෝස් එසන්ස් එකතු කරනවා. ගින්දර හොඳටම අඩුවෙන් තියෙන්නේ. මේ අඩු ගින්දරේ විනාඩි 3ක් විතර ආයෙත් තව චුට්ටක් උකු වෙනකන් උයා ගන්නවා. උස්සල බලනකොට මෙන්න මේ වගේ කැඩෙන ගානට ආවම හරි. දැන් අපි බටර් ගාගත්ත තැටියට මේ මිශ්‍රණය දාගන්නවා. ඊළඟට මේ වගේ රබර් ස්පැචුලාකින් හරි හැන්දකින් හරි ගානට පැතලි කරගන්න පුළුවන්. ඇලෙන ගතිය තියෙනවනම් ස්පැචුලා එකේ හරි හැන්දේ හරි බටර් මාගරින් ටිකක් ගාලා
මේ විදිහට පැතලි කරගන්න. හැබැයි මේක රස්නේ පිටින් කපන්න නරකයි. හොඳටම කූල් වුණාට පස්සේ කපන්න ඕනේ. මම මේක කූල් වෙන්න පැයක් විතර එළියේ තිබ්බා. ෆ්‍රිජ් එකේ දාන්න ඕනේ නැහැ. ෆ්‍රිජ් එකේ දැම්මොත් මේක හයිවේ. ඔයාට ඉක්මනට කපා ගන්න ඕනේ නම් විනාඩි 5ක් 10ක් විතර ෆ්‍රිජ් එකේ දාලා අරගන්න. පැයකට පස්සේ කපන ගානට මේ විදිහට හයිවිලා තියෙනවා. දැන් ඔයාලට කිරිබත් කැටේ හැදීර කපන්න නම් ඉස්සෙල්ල මේ වගේ කෙලින් ඉරක් ඇඳගෙන හරහට මෙන්න මේ ක්‍රමයට කපාගෙන කපාගෙන යන්න පුළුවන්. මේ හැදීට අපි ඩයමන්ඩ් හැදේ, කිරිබත් කැටේ හැදේ, අලුවයිකේ හැදේ කියලා කියනවා. පුංචි අයගේ උත්සව අවස්ථාවකට ඉක්මනින් හදාගන්න පුළුවන් රසවත් අතුරුපසක්. මං කිව්වේ මේක පුඩිමක් වගේ හදාගන්න ඕනේ නම් මෙන්න මේ වගේ පුංචි හරි ලොකු හරි අච්චෝකට දාලා අනිත් පැත්ත හරවන්න. එතකොට මේ විදිහට ලස්සනට පුඩිමක හැදේ ගන්න පුළුවන්. එතකොට ඔයාට නම තියන්න පුළුවන් බිත්තර රුලම් පුඩිම කියලා. මේ අපේ අම්මා රස බලන වෙලාවයි. මේක නම් හරිම රසයි. ඔයාලට මතක ඇතිනේ මා රුලන් කේසරිය හැදුවා. ඒකටත් වඩා මිලේ. මේකට අපි කිරි බිත්තරයි දැම්ම නිසා වෙනස්ම රසයක් පුඩින් රසයක් තියෙනවා. හපල කන දත් නැති කට්ටියට ඔන්න රසවත් කෑමක්. මේ බලන්නකෝ අපේම චැනල් එකේ රසට හරියට වටලප්පන් හැදෙන හැටිත් කියලා දීලා තියෙනවා. තවත් බොම්බ ස්වීට් රස කැවිලි ගොඩක් පහසුවෙන් හදන හැටි කියලා දීලා තියෙනවා. මේ දකුණු අත පැත්තේ තියෙන ඉන්ටලේ කෙළවර තියෙන ලින්ක් එක ක්ලික් කරන්නකෝ. ඔයාට ඒ වීඩියෝස් බලා ගන්න පුළුවන්. ඔයා මේ රසවත් රුලන් අතුරු පස්සේ හැදුවම අපේ අම්මා Facebook fan page එකට ඔයාගේ ෆොටෝ ෂෙයා කරන්න. මෙන්න මේ කොටු කරලා පෙන්වන තැන තියෙන අපේ අම්මගේ පින්තූරේ ක්ලික් කරන්න. එතකොට වීඩියෝස් කියලා එකක් එනවා. ඒක ක්ලික් කරාම මුල ඉඳලා දාපු වීඩියෝස් ඔක්කොම බලා ගන්න පුළුවන්. ඒ වගේමයි ප්ලේලිස්ට් කියලා බටන් එකක් එනවා. ඒකේ එකම වර්ගයේ කෑම වර්ග ප්ලේලිස්ට් වල දාලා තියෙනවා. කැමති ප්ලේලිස්ට් එකක් ක්ලික් කරලා ඔයා කැමති කෑම වර්ග බලන්න. මේ වීඩියෝ එකෙන් යම් දැනුමක් ප්‍රයෝජනයක් ලැබුණා නම් ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. බොහෝම ස්තුතියි. දැනුම සමග මෙවැනි තවත් වටිනා වීඩියෝ නරඹන්න අපේ අම්මා channel එකට subscribe වෙලා ඊළඟ තියෙන පුංචි සීනුව press කරන්න.